සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලා දන්නවා ඇති ඊයේ පෙරේද නැත්නම් මෑත දවසකදී CREATIVEARTLK channel එකට හැකි වුණා 100k goal එක achieve කරන්න. එහෙමත් නැත්නම් ලක්ෂයකට අධික වූ subscribersලා ප්‍රමාණයක් achieve කරගන්න CREATIVEARTLK channel එකට. ඉතින් මේකට හේතු උනේ ඔයාලගේ support එක සහ මම ඔයාලට හරි දෙයක් දීම තමයි මෙවැනි goal එකකට CREATIVEARTLK channel එකට නැත්නම් tutorials කරන channel එකකට එන්න පුළුවන් උනේ. ඉතින් මම කල්පනා කරා ලංකාවේ දැනට ලක්ෂයට ඉතාමත් ආසන්නයේ ඉන්න silver play button එකක් ගන්න ඉතාමත් ආසන්නයේ ඉන්න ඔන්න මෙන්න වගේ ඉන්න channels කිහිපයක් review කරන්න ඕනේ කියලා. මෙතනදී මම තෝරගත්තේ ගොඩක් දුරට education පැත්තට බර channels. ඉතින් ඒක නිසා ඉවර වෙනකන්ම මේ වීඩියෝ එක බලන්න මේ channels ඔයා මේ විදිහට subscribe කරලාද තියෙන්නේ නැත්නම් අද මේ වීඩියෝ එකෙන් පළවෙනි වතාවට දකින්න කියලා. දෙකටම එකතු වෙලා මේ වීඩියෝ එකත් එක්ක वीडियो को पटन गන්න කලින් හැමදාමත් වගේ මතක් කරනවා අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න bell notification එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන content ඉක්මනින්ම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න. ඉතින් හැමදාමත් වගේ අද program එක host කරන මම SG Fernandes. මම කතා කරන පළවෙනි channel එක තමයි මේ channel එක ගැන කතා කරන්න විශේෂ හේතු ටිකක් තියෙනවා. ඒ හේතු ටික මම ඉදිරියේදී කියන්නම්. channel එකේ නම තමයි Techie Koni. ඉතින් මේ channel එක කාන්තා නියෝජනයක් තියෙන channel එකක්. සාමාන්‍යයෙන් ලංකාවේ YouTube creators ලා අතරේ girls ලා ඉන්නේ ඉතාමත් අල්ප වශයෙන්. එතනිනුත් education content tutorials tech review කරන girls ලා ඉන්නේ එතනිනුත් filter වෙලා එනවා. ඉතින් අන්නේ කාරණාව නිසා මේ Techie Koni channel එක විශේෂ වෙනවා. විශේෂයෙන්ම girls ලංකාවේ YouTube කරන්න ආවට පස්සේ යාලා ගොඩක් වෙලාවට තෝරගන්න topics තමයි එක්කෝ cooking channel එකක් පටන් ගන්නව නැත්නම් beauty නැත්නම් reaction එතනින් එහාට ගියාම game streaming පටන් ගන්නවා. ඉතින් මේ topics වලින් එහාට ගිහිල්ලා tutorials tech ගැන කතා කරන ප්‍රධාන වශයෙන්ම education ගැන කතා කරන girls ලා ඉතාමත් අඩුයි. ඉතින් මම විශ්වාස කරනවා ඒක නිසා Techie Koni කියන channel එක girls ලාට විශේෂම ආදර්ශයක්. කොහොමද education content කරන්නේ, කොහොමද tech review කරන්නේ, කොහොමද tutorials කරන්නේ කියලා ප්‍රධාන වශයෙන්ම ඔයාලට විශේෂයෙන්ම girls ලාට idea එකක් ගන්න පුළුවන් මේ channel එක බැලුවොත්. ටික දවසක ඉඳලා YouTube videos බලද්දී ඔයාලට note වෙලා ඇති මේ වෙනකොට dislike button එක තියෙනවා. හැබැයි කී දෙනෙක් මේ වීඩියෝ එකට dislike කරලා තියෙනවද කියලා පෙන්වන්නේ නැහැ. මේ විදියට dislike count එක hide කරලා තියෙන්නේ ඒ වීඩියෝ එක බලන්න එන අයට විතරයි. හැබැයි වීඩියෝ එක අප්ලෝඩ් කරන කෙනාට ඒ කියන්නේ content creatorට පුළුවන්කම තියෙනවා තමන්ගේ වීඩියෝ එකට කොච්චර dislike ඇවිල්ලා තියෙනවද කියලා බලා ගන්න. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලා දැනටමත් Techie Koni channel එක දන්නවත් ඇති. දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක අවසානයේ ගිහිල්ලා Techie Koni channel එකට join වෙන්නත් කියලා ආරාධනා කරනවා. ඉතින් Techie Koni channel එකේ දැනට subscribersලා මං හිතන්නේ 82.7k ඉන්නවා. ඒ කියන්නේ 82700ක් විතර ඉන්නවා. මට මතකේ නිවැරදි නම් කොහොමද ඔයාලට display එකේ අපිය වෙන subscribersලා ප්‍රමාණය. ඉතින් 100k goal එකට ඉතාමත් ආසන්නයේ ඉන්න channel එකක්. ඒ වගේම silver play button එක අනිවාර්යෙන් ගත යුතු channel එකක් තමයි Techie Koni කියන්නේ. ඉතින් මේක මම කලින් කිව්වත් වගේම content based වෙලා තියෙන්නේ mainly education type එකේ contents. මෙතනදී ඔයාලට tech reviews, tutorials ඊට අමතරව ගොඩක් education දේවල් වලට අදාළ දේවල් සම්බන්ධ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. හැමෝටම ආරාධනා කරනවා Techie Koni channel එකට ගිහිල්ලා set වෙන්න. ඔයා මීට කලින් content බලලා තියෙනවා නම් මේ channel එකේ ගිහිල්ලා double check කරන්න මේ channel එක subscribe කරලාද තියෙන්නේ කියලා. එහෙම නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා join වෙන්න Techie Koni channel එකත් එක්ක. දෙවනියට මම කතා කරන channel එකත් මම පෞද්ගලික වාස channel එකක්. ඒ වගේම education content කරන channels අතරේ ඊටමත් ඉහළින් ඉන්න channel එකක් විදිහට අපිට සලකන්න පුළුවන්. මේ channel එක මට ගොඩක් ප්‍රයෝජනවත් වුණා. ඔයාලට මේ පේන පිටිපස්සෙන් පේන workstation එක build කරන්න යද්දි මට help වුණා මේ channel එකේ content එකක්. මේ channel එකේ නම තමයි R2 Studio Masterclass. මම හිතන විදිහට masterclass කියන එක ගොඩක් අය use කරන්නේ නැති තරම් R2 Studio කිව්වහම තමයි ගොඩක් අය දන්නේ සහ ගොඩක් අය search කරන්නේ. මම දැන් කියන්නම් මේ channel එක මට ප්‍රයෝජනවත් උනේ කොහොමද කියලා. ඉතින් මම මේ workstation එක හදන්න යද්දී මට ආපු පළවෙනි ප්‍රශ්නය තමයි Intelද AMDද. AMD ගන්නවා නම් ඇයි මේක ගන්න ඕනේ? මොකක්ද මේකේ තියෙන විශේෂත්වය? ඉතින් මේ ගැන හොයලා බලද්දී මට මේ R2 Studio channel එකේ content එකක් හම්බ වෙනවා. ඔයාලා computer එකක් ගන්න එහෙමත් නැත්නම් තියෙන machine එක upgrade කරන්න බලාගෙන ඉන්නවා නම් පොඩ්ඩක් හොව්.
ඉතින් ඉස්සර හොඳ දේවල් අද වෙනකොට එච්චර හොඳ වෙන්නේ නැහැ. ඉතින් මේක මම වීඩියෝ එක මුලදිම ඇත්තටම ඔයගලන්ට කියන්න. Intel processor එකක් එක්කනම් මැෂින් එක හදන්න යන්නේ නැවත හිතලා බලන්න ඕනේ කාලයයි මේ. මොකද අද අපි කතා කරන්නේ AMD 5000 series එකේ computer processors ගැන. ඉතින් මෙන්න මේ content එක මට ගොඩක් help වෙනවා. AMD processor එකේ තියෙන විශේෂත්වය මොකක්ද? මේකේ architecture එක කොහොමද build වෙලා තියෙන්නේ? සහ මේක workstation වලට කොහොමද effective වෙන්නේ? සහ මේ වගේ ගොඩක් කාරණා මට මේ වීඩියෝ එක හරහා දැනගන්න ලැබුණා. ඒ වගේම තමයි මේ channel එකේ ඔයාලට ගොඩක්ම බලා ගන්න පුළුවන් වෙන්නේ education category එකේ content. ඒ අතරින් පොඩි දේවල් ටිකක් කිව්වොත් ඔයාලට photography ගැන ඉගෙන ගන්න ආසයි නම්, mobile photography ගැන ඉගෙන ගන්න ආසයි නම්, ඒ වගේම තමයි අපි හිතමු අලුත් technologies, camera review, gear reviews වගේ දේවල් බලා ගන්න ආසයි නම් මම හිතනවා මේ channel එක අතිශයම වැදගත් වෙන channel එකක් වෙයි ඔයාලා හැමදෙනෙක්ටම. ඒ වගේම තමයි මේ channel එකේ subscribers ලා දැනට 93000ක් විතර ඉන්නවා. ඒ කියන්නේ 100k goal එකට ඉතාමත් ආසන්නයේ ඉන්න channel එකක්. ඒ වගේම තමයි silver play button එකත් R2 studio channel එකට ගන්න ලැබෙන්නේ කියලා මම wish කරනවා හදවතින්ම. ඉතින් දැනටමත් ඔයා මේ channel එකේ content බලනවා ඇති. double check කරන්න ගිහිල්ලා මේ channel එක subscribe කරලාද තියෙන්නේ කියලා. ඉතින් පළවෙනි වතාවට මේ channel එක ගැන දැනගන්න කෙනෙක් නම් අනිවාර්යෙන්ම R2 studio කියලා search කරලා subscribe එකක් දාන්න. ඒ වගේම තමයි මේ කියන content ඉතාමත් වැදගත් නිසා ඒ content miss නොකර බලන්නත් කියලා හැමෝටම ආරාධනා කරනවා. ඊළඟට මම කතා කරන channel එක තමයි මේ channel එක මට හම්බ වෙන්නේ අහම්බෙන් සහ මේ channel එක මට ගොඩක්ම හම්බ වෙන්නේ gaming සම්බන්ධ content මම දැකලා තියෙනවා live streaming කරනවා සහ මේ channel එකේ include වෙලා තියෙනවා. ඉතින් channel එකේ නම තමයි SLPCLK. ඉතින් මේ channel එකත් ගොඩක් education content ඊට අමතරව PC builds ඒ වගේම gaming සම්බන්ධ live stream මේ වගේ දේවල් අරන් එන channel එකක්. මේක මම දකින්නේ ටිකක් mix type එකේ content අරන් එන channel එකක්, විශේෂයෙන්ම PC පැත්තට, gaming පැත්තට බර වෙච්ච. ඉතින් මේ channel එකේ දැනට subscribers ලා ඉන්නවා මට මතක විදිහට 95000ක් විතර. ඒ වගේම මම wish කරනවා SLPCLK channel එකට ඉක්මනින්ම 100k goal එක achieve කරලා silver play button එක ගන්න ලැබෙන්න කියලා. ඉතින් මේ PC build එකේ 90%ම සාමාන්‍යයෙන් යන්නේ සියලුම components Asus. ඉතින් සමහර දේවල් අපිට Asus වලින් හොයාගන්න බැරි වුණා. මේ කාලේ විශේෂයෙන්ම ස්ටොක් වල හිඟයක් තියෙන නිසා අපිට සමහර brand පොඩ්ඩක් mix කරලා දාන්න වුණා. නමුත් 90%ක් වගේම මේ PC build එක Asus brand එකෙන් තමයි build වෙන්නේ. ඉතින් මේක ගේමින් වලට වගේම එඩිටින් වලටම එම් කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් ලොකු ප්‍රොසෙස් එකක් අපිට මේකට යූස් කරනවා. සමහරට මේ channel එකේ content මේ වෙද්දිත් ඔයාලා බලලා ඇති. සහ පළවෙනි වතාවට ඔයාලා බලනවා නම් අනිවාර්යෙන්ම ගිහලා subscribe කරන්න. මේ channel එකේ content ඔයා බලලා තියෙනවා නම් මීට කලින් double check කරන්න subscribe කරලා තියෙනවද කියලා. ඉතින් අනිවාර්යෙන්ම CREATIVEARTLK channel එක බලන කෙනෙක් නම් දැන්ම ගිහලා subscribe කරන්න SLPCLK channel එක. ඊළඟට මම කතා කරන channel එක තමයි මේ channel එකේ නම කියන්න කලින් විශේෂ දෙයක් තියෙනවා. මේ channel එක මම මීට ගොඩ කාලයකට කලින් දැනගත්ත channel එකක්. මම හිතන්නේ අවුරුදු දෙකකට වැඩි මිසක් අඩු නැහැ. ඉතින් මේ channel එක බලන්න විශේෂ හේතු ටිකක් තිබ්බා. ඒක මම ඉදිරියේදී කියන්නම්. ඉතින් මේ channel එකේ නම තමයි Dishon Vlogs. ඉතින් මේ channel එකේ subscribers ලා ඉන්නවා 92000ක් විතර. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මේක 100k වලට ඉතාමත් ආසන්නයේ ඉන්න channel එකක්. ඒ වගේම තමයි silver play button එකකුත් Dishon Vlogs channel එකට ඉක්මනින්ම ගේන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ channel එක බලන්න පටන් ගත්ත විශේෂ හේතුවක් තියෙනවා කියවනේ. ඒ හේතුව තමයි මේ channel එක host කරන මල්ලි මම හිතන විදිහට වෙනත් රටක ආభాෂයක් තියෙන කෙනෙක් සිංහල කතා කරන්නේ. ඉතින් ටිකක් අමුතුයි content සහ මෙයා සිංහල pronounce කරන විදිහ, මෙයා සිංහල කතා කරන විදිහ ටිකක් විශේෂ නිසා තමයි මුල් කාලේ මේ channel එකට ලොකු attraction එකක් ආවේ. ආයිබුවන්, අද මේ වීඩියෝ අපි කතා කරමු smart watch එකක් ගැන. ඒ කියන්නේ AMOLED screen එකක් තියෙන අදුම මොඩලකට මේ watch එක තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. Hilo එහෙම නැත්නම් Halo RS4 කියන මේ ස්මාර්ට් වොච් එක. ඉතින් මගේ මාස කිහිපයක එක්ස්පීරියන්ස් එක අද කතා කරමු. මෙයාගේ ෆයිබර් එක අත්දැකීම කොහොමද මෙයා පටන් ගත්තේ. මං පටන් ගත්තේ ලෙවල් කරාට පස්සේ තමයි මේ ෆයිබර් කියන එක ගැන දැනගත්තේ. මේ වෙද්දිත් මේ මල්ලි මේ channel එක නොනවත්වා කරන් එමින් පවතිනවා. ඉතින් ගොඩක් දෙනෙක් මම අහලා තිබ්බා ඊයේ Fiverr ගැන ටියුටෝරියල්ස් කරන්න, ඔන්ලයින් කොහොමද මුදල් උපයන්නේ මේ ගැන ටියුටෝරියල්ස් කරන්න කියලා. ඉතින් ඔයාලට ඔන්න Fiverr ගැන ඉගෙන ගන්න ඕන නම් Dishon Vlogs channel එකේ Fiverr සම්බන්ධ කතා කරපු contents බලා ගන්න පුළුවන්. ඊට අමතරව Fiverr වල success වෙච්ච අයව ගැනලා මෙයා content කරලා තිනවා. එයාලගේ experience එක අහලා කොහොමද
කොහොමද Fiverr පටන් ගත්තේ මොනවාද අපි build කරගන්න ඕන skill එකක් ඕනද Fiverr කරන්න සහ Fiverr කරගෙන යද්දී එන ගැටලු මොනවාද මේ වගේ ගොඩක් දේවල් Dishon Vlogs channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ channel එකේ base වෙලා තියෙන main content type එක මම හිතන විදිහට review type එකේ content තමයි තියෙන්නේ. ඒ වගේම tutorials උත් තියෙන නිසා education පැත්තට ටිකක් mix වෙච්ච channel එකක් විදිහට තමයි මට මේ channel එක බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් Dishon Vlogs channel එක අනිවාර්යෙන්ම ඔයාලා මේ විදිහ සමහර විට බලලා ඇති. ඉතින් බලලා තියෙනවා නම් double check කරන්න ගිහිල්ලා මේ channel එක subscribe කරලාද තියෙන්නේ කියලා පළවෙනි වතාවට මේ channel එක ගැන දැනගත්ත කෙනෙක් නම් දැන්ම යන්න මේ channel එක ගිහිල්ලා subscribe කරන්න. මොකද මේ channel එකත් 100k goal එකට ඉතාමත් ආසන්නයේ ඉන්නේ සහ 100k goal එක achieve කළ යුතු channel එකක්. ඒ වගේම තමයි silver play button එකක් ලැබිය යුතු channel එකක්. ඉතින් ඒක නිසා මේ channel එකටත් ගිහිල්ලා අනිවාර්යෙන්ම set වෙන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඒ වගේම තමයි අද වීඩියෝ එකේ මම channels 4ක් ගැන කිව්වේ. මම channels 5ක් ගැන තමයි content එක කරන්න හිටියේ. හැබැයි අවසාන මොහොතේ මේ content එක කරන්න හදිස්සි නිසා මට එක channel එකක් හොයාගන්න බැරි වෙනවා. ඉතින් මගේ ඔළුවේ channels කිහිපයක් තිබ්බා මේවා 80000ත් ලක්ෂයත් අතර තියෙන channels කියලා. ඉතින් එහාට මම තව channels හොයාගෙන යද්දි මට sl.com channel එකේ මිලාන් help කරනවා මෙන්න මේ channels තියෙනවා කියලා 80000ත් ලක්ෂයත් අතර. ඉතින් මගේ main requirement එක උනේ මේ channels review කරද්දි 80000ත් ලක්ෂයත් අතර තියෙන channels වෙන්න ඕන. ඒ වගේම තමයි education content පැත්තට ටිකක් විතර බර channels වෙනවා නම් හොඳයි කියලා මගේ ඔළුවේ idea එකක් තිබ්බා. මොකද comedy entertainment මේ හැම දෙයකටම ලොකු shout out එකක් දෙන්න දෙයක් නැහැ මේ channels වලට තනියම උනත් grow වෙන්න පුළුවන් ටක් ගාලා. හැබැයි education type එකේ content කරන channels වලට special support එකක් ඕන. ඒ channels තව තවත් ඉදිරියට grow වෙන්න. ඉතින් මේ වැඩේදී මට help කරා අපේ sl.com channel එක කරන මිලාන් තමයි මේ channels ටික සමහර channels මට කිව්වේ මේ channels තියෙනවා කියලා. ඒ වගේම තමයි විශේෂයෙන්ම මතක් කරනවා sl.com channel එක ඔයා subscribe කරලා තියාගන්නවා YouTube content creator කෙනෙක් නම්. ඒකට හේතුව තමයි sl.com channel එකේ YouTube වල මොනවාද එන අලුත් features අලුත් updates මොනවාද සහ මේ ගැන හැම දෙයක්ම A to Z කතා කරන channel එකක් විදිහට තමයි sl.com channel එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම YouTube content creator කෙනෙක් නම් ඔයා subscribe කර යුතුම channel එකක් තමයි sl.com කියන්නේ. හැමෝටම ආරාධනා කරනවා අද වීඩියෝ එකෙන් කතා කරපු channels වලට join වෙලා ඔයාලා ආස content තියෙනවා නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එකෙන් කතා කරපු content creators ලට මම wish කරනවා ඉක්මනටම 100k goal එක achieve කරලා ඔයාලගේ channel එක verify කරගෙන ඒ වගේම තමයි silver play buttons 4ක් ලංකාවට ගේන්න ලැබෙන්න කියලා. ඒ වගේම අපේ sl.com channel එකටත් මම wish කරනවා ඉතාමත් ඉක්මනින්ම 20000 goal එක 50000 goal එක සහ ඊට පස්සේ ලක්ෂ goal එක achieve කරන්න ඔයාටත් හැකි වෙන්න කියලා. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් එමේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a time where